Please tell how may I help you? Hi sir. Please tell how may I help you? Opening command prompt. Please tell how may I help you? Opening notepad. Please tell how may I help you? I'm fine thank you sir. Hi friends, ඉතින් ඔයගොල්ලෝ අදත් එක්ක දෙලන්නේ අපේ ටෙක් විෂන් YouTube channel එකත් එක්ක ඉතින් මුලින් ඔයගොල්ලෝ දකින්න ඇති කොහොමද කම්පියුටරේ මයි පොඩි සාකච්ඡාවක් කරේ කියලා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ටත් හදාගන්න පුළුවන් ඔයාගේ කම්පියුටරේට AI එකක් artificial intelligence එකක් සාමාන්‍යයෙන් බේසික් කියන්නේ කිසිම වැඩ කරන්න නැති එකක් හදාගන්න පුළුවන්. ඉතින් වැඩ කරන්න නැහැ කියන්නත් බෑ. සාමාන්‍යයෙන් ඉතින් මේකත් ගොඩක් හොඳයි. ඉතින් මේ වගේ එකක් හදාගන්න විදිය මම අද ඔයගලන්ට කියලා දෙනවා. ඉතින් මුලින්ම අපිට මේකට නෝට්පැඩ් එක තමයි ඕනේ. මේකටත් මම මේකේ නෝට්පැඩ් එකේ අලුත් මේකක් පේජ් එකක් ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඒකේ මම මෙන්න මේ කෝඩ් එකක් තියෙනවා. ඉන්නේ කෝඩ් එක පේස්ට් කරගන්න ඕනේ. ඉතින් ඒකට ගහන්න ඕනේ මුලින්ම මම ගහන පෙන්නන්නම්. මුලින්ම ඒක ගහන්න ඕනේ සේව් මම ඒක ගහන්න ඕනේ මෙතන මේක කෝඩ් එකක් තියෙනවා. මේ කෝඩ් එක මේකට කොපි පේස්ට් කරගන්නවා. මම මේක කලින් හැදුවා මොකද මේක ගහන්න ගියොත් ආයෙ එපා වෙනවා. කොපි පේස්ට් ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙතන මම හදලා තියෙන හැටි. මේක තාම මූලික තත්ත්වයේ තියෙන්නේ. ඇත්තෙන්ම කිව්වොත් මූලිකම තත්ත්වයේ ඉන්නේ. මොකද කිව්වොත් මේකට කමාන්ඩ් ටිකයි මෙයා දන්නේ. මෙයා තාම හරියට ඉගෙන ගන්න නැහැ. ඉතින් ඒක තමයි මේකේ තියෙන ප්‍රශ්නේ. මොකද කිව්වොත් මෙයාට හායි කිව්වොත් හායි සර් කියන්න පුළුවන්. how are you කිව්වොත් ඒකට උත්තරය දෙන්න පුළුවන්. මෙයාගේ නමට මම දාලා තියෙන්නේ night rider කියන කිට් ගේ නම. ඉතින් ඒ වගේම කටහඬක් මෙයාට තියෙන නිසා ඉතින් ඒක නම දැම්මා. ඉතින් මෙයාට වාගේ කම්පියුටරේ ඇතුලේ ගොඩක් වැඩ කරගන්නත් පුළුවන්. ඉතින් මම මේක මීට වඩා තව ගොඩක් හදලා මම ඔයගලන්ට වීඩියෝ එකක් දාන්නම්. ඔයාලට මේක රිලීස් කර මේක මේ ෆයිල් එක දාන්නම්. ඉතින් ඔයාලට මේක හදාගන්න පුළුවන්. මේ විදිහට මම යට කෝඩ් එක දාලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේක සේව් කරගන්න ඕනේ AI එකක් විදිහට ඩෙස්ක්ටොප් එකේ all files test.bs මේ හැමෝම bs ෆයිල් එකක් විදිහට තමයි සේව් කරගන්න ඕනේ. මෙන්න තියෙනවා test bs එක. Please tell how may I help you? අපි අහලා බලමු මෙයාගෙන් can you cook අට ගන්න පුළුවන්ද කියලා. Are you kidding me? එයා උත්තර දෙන්න විදිහ තමයි Please tell how may I help you? බලමු what's your name කියලා අහලා බලමු. what is your name? My name is KITT. හරි එයා කිව්වා එයාගේ නම කිට් කියලා. බලමු දැන් අපි cook open calculator බලමු calculator. ඉතින් මෙයාට මම දාලා තින්නේ Please tell how may I help you? command එක මෙයාට දෙකක් අඳුර ගන්න පුළුවන් විදියට. ඉතින් මම මේකේ open calculator කියලා ගැහුවත් Opening calculator. ඉතින් ඒ වගේම මේකට ඕනුනේ එන්න තියෙනවා calculator එක. ඉතින් මේ Please tell how may I help you? normal ගැහුවත් calculator open වෙනවා. Opening calculator. දෙක මෙයාට සාමාන්‍යයෙන් command දෙකක්ම අඳුර ගන්න පුළුවන් විදිය තමයි මම කරලා තියෙන්නේ. යට මේක දාලා ඇති මම අනිවාර්යෙන් දානවා මේ
මොකක් වුණත් මම මේක අනිවාර්යෙන්ම දානවා. ඉතින් ඒ වගේම තමයි Please මෙයාට tell how may I help මෙයාට you. අඳුරගන්න බැරි කමාන්ඩ් එහෙම ගොඩක් තියෙනවා. මොකද මම මේ කමාන්ඩ් දාලා නැහැ. ඉතින් දැන් මම මොකක් හරියක් ගහමු help me කියලා ගහමු මොකද්ද කියන්නේ කියලා. I don't recognize you, sir. Please try something else. දැක්කද මම මේ කමාන්ඩ් එක දාන්නේ නැති නිසා මෙයා ඒක මොකද්ද කියලා දන්නේ නැහැ. ඒක නිසා මෙයා කියනවා I don't recognize you, sir. Please try something else කියලා. ඉතින් ඒ වගේ සීන් එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නම් මේකට කමාන්ඩ් දාන්න ඕනේ කමාන්ඩ් ඩිගිටිසින් තියෙන. ඔයාටත් යටින් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් මම මේක හදන එකම ඔයාත් මේව කරලා පුළුවන් නම් මොකක් හරියක් වීඩියෝ එකක් හරි දාන්න. ඉතින් අදට ගිහින් එන්න සුබ දවසක්. ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. channel එක අනිවාර්යෙන් subscribe කරන්න, like කරන්න මේ වීඩියෝ එකට. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මොකක් හරියක් වාට ප්‍රශ්නයක් තියෙනවා නම්. එහෙනම් අදට ගිහින් එන්න.